සුබ දවසක් දහබර ක්‍රිකට් රසිකයනි. ක්‍රිකට් ඇනලයිස් YouTube channel මේ ඔබ හමුවට පැමිණෙන්නේ. මෙතෙක් කල විශාල අඩුපාඩුවක් පැවති අලුත්ම තොරතුරු විශ්ලේෂණය කරමින් ගෙනෙන්නයි මේ අපේ සූදානම. T20 ලෝකයේ උඩු යටි කරමින් වේග පන්දු යවන්නම් පැත්තකට විසි කරමින් ලෝකයේම දඟ පන්දු යවන්නෝ දෙදෙනෙක් කරට කර සටනක නියැලෙමින් සිටිති. කරට කර සිටිනා දඟ පන්දු යවන්නන් තිදෙනා මෙන්න ටබ්‍රාස් සම්සිත් දකුණු අප්‍රිකාව, වනිදු හසරංග ශ්‍රී ලංකාව, රෂීද් ඛාන් ඇෆ්ගනිස්තානය. ප්‍රසාද ලකුණු සටහනේ පළවෙනියා ප්‍රසාද ලකුණු 792ක්ද, දෙවනියා ප්‍රසාද ලකුණු 764ක්ද, දෙවනියා ප්‍රසාද ලකුණු 719ක්ද රැගෙන දියුණු සටනක එළඹිලා සිටිනවා. ප්‍රසාද ලකුණු සටහනේ අංක 1 ලකුණු 792 දකුණු අප්‍රිකාවේ ටබ්‍රාස් සම්සිටද, ප්‍රසාද ලකුණු සටහනේ ලකුණු 764 අංක 2 ශ්‍රී ලංකාව වනිදු හසරංගටද, එසේම ප්‍රසාද ලකුණු සංඛ්‍යාවේ ලකුණු 719 ඇෆ්ගනිස්තානයේ රෂීද් ඛාන්ට හිමිව තිබෙනවා. දෙවන ස්ථානයේ පසුවන ඇෆ්ගනිස්තානයේ රෂීද් ඛාන්ට වනිදු හසරංග පසුගිය යාමට තවත් ලකුණු 46ක්ද, එසේම දෙවන ස්ථානයේ සිටින වනිදු හසරංගට ටබ්‍රාස් සම්සිත් පසුගිය යාමට තවත් ලකුණු 29ක් අවශ්‍ය වී තිබෙනවා. ඊළඟ 2020 ක්‍රීඩා තරගයේ අතිශයින් තීරණාත්මක ශ්‍රී ලංකාවට දකුණු අප්‍රිකාවද, දකුණු අප්‍රිකාවට ශ්‍රී ලංකාවද මුණ ගැසෙනවා. එවිට පැහැදිලිවම ටබ්‍රාස් සම්සිත් තවදුරටත් ඉදිරියට යනවාද, එසේ නැත්නම් වනිදු හසරංග එක වෙනවාද යන්න තියෙනවා. එසේම පාකිස්තානය සහ ඇෆ්ගනිස්තානය අතර තියෙන ක්‍රීඩා තරගවලින් රෂීද් ඛාන්ට කුමන ස්ථානය හිමිනවාද යන්න තීරණාත්මකයි. ඉතින් ක්‍රිකට් රසිකයනි, අපේ කමෙන්ට් ඔබේ අත ලබා දෙන්න. අපගේ channel එක subscribe කරන්න. ඒ වගේම අපගේ වීඩියෝ ක්ලිප් වලට ඔබගේ like comments දෙන්න. ඔව්, මෙන්න ඔබට ලබා දෙන්න පැනය. සබ්‍රාස් සම්සිද, වනිදු හසරංගද, රෂීද් ඛාන්ද ඊළඟ T20 තරඟාවලින් පසු ඉදිරියට එන්නේ ඔබ අපට කමෙන්ට් කරන්න.